අද මාත් එක්ක ටිකක් තරහ වෙලා ඉන්නේ. මේ අර අලුත් යාළුවෙක්ව ගෙනාවනේ චුට්ටක්. ඒක හින්දා දැන් මෙයාව මේ අල්ලන්නවත් දෙන්නේ නෑ මට මේ. එපාලු. ඒ තරම් තරහ ගිහිල්ලා ඉන්නේ. ඇයි ඒ? ඈ? පොඩ්ඩක් කකුල චුට්ටක් අල්ලන්න. ආ එපාලු දැක්කද? දැන් මං මොකද කරන්නේ? දැන් කොච්චර දවසකට දැන් මාත් එක්ක එහෙම තරහ වෙලා ඉන්නවද? අල්ලන්නවත් එපාද? මේ චුට්ටක් කකුල අල්ලලා බලන්නම්කෝ. කො. ඒ තරම් තරහ යන්න හේතුව අල්ලන්නවත් එපා දෙන්නේ නෑ. දැන් මොකද කරන්නේ මම? ඈ? තරම් තරහ ගිහිල්ලා ඉන්නේ අයියෝ. හා කකුලෙමුත් තල්ලු කරනවා මේ. චුට්ටක් අල්ලලා බලන්න මූණේ. ආ ආ. කැමැත්තක්ම නෑ. දැන් මං මොකද කරන්නේ? ඒ කියන්නේ මාත් එක්ක කතා කරන්නවත් කැමති නැද්ද? ඈ? එතකොට දැන් කණ්ඩ දෙන්නේ කවුද? මං අහන්නේ. ඈ? කණ්ඩ දෙන්නේ කවුද? ඒ වෙලාවට විතරක් එනවද කෑ ගහගෙන? ඈ? යාළුවෝ නේද? නැද්ද? දැන් දවල්ට බඩගිනි එනකොට හරියයි නේ? ඈ? දවල්ට බඩගිනි එනකොට හරියයි ඒක නේ? බලමුකෝ අද දවල්ට මං බලන්නම්කෝ. ඔව්. මේ වගේම ඉන්නවද කියලා මං බලන්නම්කෝ. ඔව්. ගුලි ගැහි නිදා ගන්නකෝ. හරිද? මං බලන්නම් දවල්ටත් ඔය වගේද කියලා. ඉන්නකෝ. තරහ වෙලා..